ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරගෙන අපි හොඳ අත්පොළසන් හඬක් ලබා දෙමු. බලන්න මේ ලංකාවේ ඉතිහාසයේ ප්‍රථම වතාවට මෙවැනි දැවැන්ත නිර්මාණයක් ඔබට දැක බලා ගන්නට අවස්ථාව ලබා දුන්නේ ලංකා ඉතිහාසයේ ප්‍රථම වතාවටයි පහන් කූඩු දෙකක් මත දැවැන්ත තොරණක් නිර්මාණය වන්නේ. ලංකාවේ ප්‍රථම වතාවටයි සංගීත භාණ්ඩ දෙකක නිර්මාණයක් ඔබට දැක බලා ගන්නට අවස්ථාව ලබා දුන්නේ. ඒ පානදුර එක්සත් පොදු වෙළඳපොළ බෞද්ධ සමිතිය බව අප ඔබට ඉතාමත්ම ගෞරවයෙන් යුතුව මතක් කරනු ලබනවා. ඕනෑම කෙනෙකුගේ ඕනෑම අභියෝගයක් බාර ගන්න අප සූදානම් බව අප ඔබට මතක් කරනවා. පානදුරේ ඉදි වුණේ හැමදාමත් අලුත් නිර්මාණ, දැවැන්ත නිර්මාණ. පානදුරේ කවමදාකවත් වෙනත් තැන්වල ඉදි කරපු තොරණ ඉදි කරේ නෑ. පානදුරේ ඉදි කරේ අලුත්ම නිර්මාණ. ඒ දැවැන්ත නිර්මාණ ඉදි කරේ පානදුර එක්සත් පොදු වෙළඳපොළ බෞද්ධ සමිතිය පමණයි වගේ අප ඔබට මේ මොහොතේ ගෞරවයෙන් යුතුව සිහිපත් කරනු ලබනවා. ඒ වගේම මේ දර්ශනීය මහා තොරණ.